रेडियो टीवी තාක්ෂණය ගැන ඉගෙන ගන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්න අමාටිච් 99 YouTube channel එක. ඉතින් තාම අමාටිච් 99 YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒත් එක්කම මේ අතපැත්තේ පේන bell icon එක click කරාම මම දාන වීඩියෝ වල notification එක එසනින් ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අදත් අරගෙන ආවා ඉගෙන ගන්න ඕගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ එකක්. වැඩි විස්තර වැඩක් නැහැ. අපි කෙලින්ම intro එකට ගිහලා වීඩියෝ එක මෙන්න මේ wireless module එක මෙන්න මේ JBL කාසෙට් එකට කා 860 816 කියන සෙට් එකට හයි කරගන්නේ කොහොමද මෙන්න මේ ඇම්ප් එකට හයි කරගන්නේ කොහොමද කියලා ඒ කියන්නේ මේක දැනට මේ ඔඩියෝ ඉන් එකේ මේ ඔක්ස් එකෙන් තමයි සවුන්ඩ් එකක් ඉන් කරන්නේ අපිට ඕන Bluetooth හරහා මෙන්න මේකට ඉන් කරන්න. ඒ කියන්නේ වයර් එකක් නැතුව වයර්ලස් විදිහට ඔඩියෝ සිග්නල් එකක් ඉන් කරලා සවුන්ඩ් එකක් අවුට් කරගන්න තමයි අපිට ඕන. මම කියලා දෙන්නම් මේක කොහොමද මේකට සවි කරගෙන මේක ස්මාර්ට් කරගන්නේ කියලා. එතකොට මේ මොඩියුලේ මම තව වයර් එකක් තියෙනවා. මම ඒකත් පාස්සන්නම්. බැටරි ඒ කියන්නේ 5 වෝල්ට් වොට් 5ක ධාරිතාව ඒ කියන්නේ 3.7 ඉඳලා 5ක් දක්වා වෝල්ටීයතාවයකින් වැඩ කරන්න පුළුවන් මෙන්න මේ මොඩියුල් එකට. එතකොට මේකට රෙගියුලේටර් එකක් දාලා ඒ කියන්නේ 78.5 කියන රෙගියුලේටර් එකක් දාලා අපිට පුළුවන් මේකට power in එකක් දෙන්න. අපි එහෙම කරලා මේකේ power in එකක් ගමු. එතකොට මේකට power in එකක් දෙන්න නම් අපි මෙන්න මේ smoothing cap එකෙන් ගන්න ඕන. ඒකට හේතුව තමයි හොඳට smoothing වෙච්ච වෝල්ටීයතාවයක් මේකට දුන්නොත් හම් එක නැති වෙනවා. නැත්තම් smoothing නොමැති වෝල්ටීයතාවයක් මේ වගේ මොඩියුල් එකකට දුන්නොත් අනිවාර්යයෙන්ම හම් එකක් එන්න ගන්නවා සෙට් එකේ. ඒක නිසා අපි මේක ඉන්ස්ටෝල් කරන හැටි කොටසින් කොටස මම කියලා දෙන්න ස්කිප් නොකර බලන්න. අපි මුලින්ම මේක සවි කරගම ඒ කියන්නේ මේ 78.5 කියන එක අපි මෙන්න මෙතනට හරි හයි කරගමු. ගොඩාක් සාර්ථකයි අපිට මෙන්න මෙතනට හයි කරගත්තා නම් මොකද මේකේ තියෙන වයර් වගේක් ඒ වයර්ස් ටික දාන්න ඕන වෙනවා අපිට සිදුරක්. ඒ කියන්නේ මේකේ පිළිවෙලක් තියෙන්න බෑ හැම එකකම. එතකොට මේ පිළිවෙලට අපි කරන්ට් එක ගන්න නම් එක්ක අපි මෙතනට හයි කරගන්න ඕනේ එක්ක මේක අපි මෙතනට හයි කරගන්න ඕන. අනිත් එක තමයි මේ 78.5 සාමාන්‍යයෙන් විදියට රත් වෙනවා. එතකොට මේකට හීට් සින්ක් එකක් අත්‍යවශ්‍යයි කියලාම නෑ. නමුත් මෙන්න මේ ආකාරයට හීට් සින්ක් එකක් දැම්මොත් මේකේ ආයු කාලය පවා වැඩි වෙන්න පුළුවන්. right අපි මේකට power දුන්නා. දැන් අපි බලන්න ඕන මේක. ඒ කියන්නේ මේකෙන් 12 එකක් ගන්න පුළුවන් තැනක්. අපි බලමු මේ ස්මූතින් කැප් එකෙන් හරි මේ ස්මූතින් කැප් දෙකෙන් හරි ගන්න. මුලින්ම බලමු මේ ස්මූතින් කැප් එකේ ගන්න පුළුවන්ද කියලා. මෙතනින් ගත්ත හැකි. මෙතනින් සාමාන්‍යයෙන් 11.95ක් 12ක් විතර එනවා වෝල්ටීයතාවයක්. අපිට මෙතනින් ගත්ත හැකි දරරින වෝල්ටීයතාවයක් ස්මූතින් කැප් එකකින්. එතකොට අපිට ඒක ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඒ නිසා අපි දරරින මේ විදිහට බලාගෙන අපි මේකේට පවර් දෙමු. මෙන්න මේ රෙගියුලේටර් එකට අපි මුලින්ම පවර් අවුට් කරගමු. ඊළඟට අපි මෙන්න මේ වගේ වයර් එකක් අරගෙන අපි මේකෙන් පවර් අවුට් එකක් හදාගමු. සාමාන්‍යයෙන් අපි මේ වයර් එක දිගට ගන්න ඕන. මොකද අපිට අත්‍යවශ්‍යතාවය අනුව මෙන්න මේ වගේ ටිකක් දිගට අරගෙන අපිට තව වයර් එකක් ඕන වෙනවා. ඒ කියන්නේ පින් 3කින් අවුට් වෙන්නේ. එතකොට තව වයර් දෙකකුත් අපිට අවශ්‍ය වෙනවා. same value එකට
අරගෙන තියාගමු. මොකද අපිට මොඩියුලේට් වයර් දෙකක් තියෙන නිසා ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. right. අපි පවර් දෙක හදාගත්තා. පවර් කෝඩ් එක. අපිට මෙතනින් ඇතුළට ගන්න වයර් එකක් නැහැ. නමුත් අපි සයිඩ් එකෙන් මේ වයර් එක අරගමු මෙන්න මේ ආකාරයට. ඒ මොකද මේක සාමාන්‍යයෙන් අපි හයි කරන මොකක් හරි බෆල් එකකට හෝ මොකට හරි එකට හයි කරන නිසා මේ ඇතුලෙන් පේන්නේ නැති වෙන්න තමයි අපි මෙන්න මේ විදිහට ගමු. අරගෙන සෑම නිතරම වයර් එකක් පාස් කරන කලින් ඔයගොල්ලෝ වයර් එකට ඊයන් ටිකක් තියාගන්න. ඔයගොල්ලන්ට සවිකරණ කම්පෝනන්ට් එකට වැදගත් වෙනවා අන්න ඒ ටික. ඒ කරලා අපි මෙන්න මේ 78.5 මේ රෙගියුලේටර් එක අපි සවි කරගන්නත් ඕන. මේක හයි කරගන්න කලින් අපි මුලින්ම මේකේ ධන ඍණ හොයලා හරියට මේ පින් වලට ඒ කියන්නේ 78.5 වම් අත පැත්තේ පළවෙනි පින් එක ඉන්පුට් එක ඉන්පුට් වෝල්ටේජ් එක ග්‍රවුන්ඩ් එක දකුණු අත පැත්ත output voltage එක. right. අපි දැන් ධන ඍණ හොයාගමු මේකේ. right. right. මේ පැත්ත ධන. ඒ කියන්නේ අපි රෙගියුලේටර් එකට ඉන් කරන්නේ මෙන්න මේ ධන එක තමයි ඉන්පුට් වෝල්ටේජ් එක විදියට අපි තියාගන්නේ. right. right. දැන් එතකොට අපි මේ ස්පීකර් එක මේ විදියට මොඩියුල් එක හයි කරගන්න ස්ටෑන්ඩ් බයි කරගත්තා. ඊළඟට අපිට තියෙන්නේ මේකට මෙන්න මේ මොඩියුලේ මේ මොඩියුලේ මෙන්න මේ පවර් මේ සිග්නල් ඉන්පුට් එක කොහොමද දෙන්නේ කියලා අපි බලා ගන්න. එතකොට අපිට මෙන්න මෙතන ගලවලා ගන්න වෙනවා සිග්නල් ඉන්පුට් එක බලන්න. අපි මෙතනින් ගලවගමු. right. right. මේ විදිහට ගලව ගත්තා. ඊළඟට අපි දෙන්න ඕන මෙන්න මේ ජැක් දෙකට තමයි. ඒ කියන්නේ ඔඩියෝ ඉන් එකට. එතකොට අපිට දෙන්න ඕන මෙන්න මේ දෙපැත්තට. මේකේ සිග්නල් ඉන්පුට් එක. එතකොට මේකේ දකුණ සහ වම left and right කියලා ඉන්පුට් දෙකක් දීලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මේ ඉන්පුට් දෙක මෙන්න මෙතනට පාස් කරන්න. එතකොට මේක පාස් වීමේදී අපි නිතරම ටිකක් ඊයන් ටිකක් වයර් වලට තියාගන්න ලේසි ඔයගොල්ලන්ට කම්පෝනන්ට් පාස් කරන්න. මේ විදිහට මෙතන එකයි. මෙන්න මේ ඇතුලේ පින් එකට එකකුයි. ඔන්න ඇතුලේ පින් එකකට එකයි. ඊළඟ එක ඔයගොල්ලන්ට පාස් ගන්න පුළුවන් මෙන්න මෙතනට. එතකොට ඔයගොල්ලෝ බලනවා ඇති මේකේ ග්‍රවුන්ඩ් එක කොහෙද කියලා. ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ග්‍රවුන්ඩ් එක අපි මෙන්න මේ මැදට මෙන්න මෙතනට පාස් ගන්නවා. right. ඕගොල්ලන්ට පේනවා ඇති මම පාස්සලා තියෙන්නේ මෙන්න මෙතනට left එක මේ පැත්තට right channel එක මෙතනට ground එක. ඒ කියන්නේ මෙන්න මේ pin ටිකට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට දැන් මොඩියුලේ සම්බන්ධ කරලා තිබ්බට විතරක් මදි. අපිට ඊළඟට මොඩියුලේට පවර් දෙන්න අවශ්‍ය වෙනවා.
පවර් දෙන්න අවශ්‍ය වෙද්දී ඔන්න ප්‍රශ්නයක් එනවා. අපිට මේ මොඩියුල් එක කොහේ හරි සවි කරගන්න ඕන. එහෙම නැති වුණොත් ප්‍රශ්නයක් වෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මෙතන සවි කරගන්න පුළුවන්. මේ වගේ ඕන තැනක මේ මොඩියුල් එක සවි කරගන්න පුළුවන්. හැබැයි පවර් දෙන්න ලේසි වෙන්නත් ඕන. එතකොට අපි පොඩි ඇණයක් දාලා ඊළඟට අපි මෙන්න මෙතනට අපි මේ ඇණේ මේක දාලා අපි මේක පොඩ්ඩක් සවි කරගමු. ටිකක් තද වෙන්න. ඔන්න ඔය ආකාරයට සවි කරගත්තා. දැන් මොඩියුල් එක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ මේකට. මෙන්න මෙතනට හයි කරගමු. right. ඔන්න සවි කරගත්තා. මේක ලොකුවට මම හයි කරන්නේ තද කරන්න යන්නේ නැහැ. ඕගොල්ලොන්ට කැමති තැනකින් මේක හයි කරගන්න පුළුවන්. හැබැයි පවර් දෙන්න පුළුවන් නම් පමණක්. එහෙම නැත්නම් තේරුමක් නැහැ. ඔයගලන්ට පවර් දෙන්න පුළුවන් වෙන්න ඕන මේකට ලේසියෙන්ම. right. දැන් එතකොට දැන් අපි වයර් දෙක පාස් කරලා ඉවරලා මෙන්න මේ පවර් අවුට් එක මෙන්න මේ පවර් මේ අවුට් එක අරගෙන අපි මෙන්න මෙතන රෙගියුලේටර් එකට තියාගමු. right. ඔන්න අපි මෙතනටත් ඇණයක් දාලා ඉවරලා රෙගියුලේටර් එක තද කරගන්න ඕන. ඔන්න රෙගියුලේටර් එකත් මම සවි කරගත්තා. හොඳට මතක තියාගන්න මේ පින් වල එකට එකක් ගෑවෙන්න බෑ. එතකොට දැන් අපිට තියෙන්නේ මොඩියුලේට පවර් ඉන් එකක් දෙන්න විතරයි. අපි ඊට කලින් පවර් දීලා බලමු රෙගියුලේටරෙන් වෝල්ට් 5ක් අවුට් කරනවද කියලා අපිට අත්‍යවශ්‍ය වෝල්ටීයතාවය. right. right. ඕගලන්ට පේනවා ඇති 4.98ක් අවුට් කරනවා 4.96ක් වගේ. ඒ කියන්නේ 3.7 ඉඳලා 5 දක්වා වෝල්ටීයතාවයක් මේකට දෙන්න පුළුවන්. ඒ අතර වෝල්ටීයතාවය. ඒක නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙනම් අපි වෝල්ටීයතාවය දෙමු පවර් අවුට් කරලා. ධන පැත්ත ඔන්න ඔය විදියට ධන පැත්තේ තැන්ටත් ඍණ කෝඩ් එක අරගෙන මෙන්න මේ ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරගමු අපි. right. ඔන්න අපි ඍණ කෝඩ් එකට සම්බන්ධ කරගත්තා. දැන් යම්කිසි පිළිවෙලක් තියෙනවා. ඊළඟට අපි මේක අපි වහන්න ඕන. ඔන්න ඔතන ප්‍රශ්නයක් එනවා. මේක දැන් වහන්න ගියාට පස්සේ මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඕගොල්ලන්ට පැන නගිනවා. ඒ කියන්නේ මේ වයර් එක දිගමදි. right. අපි වහන්න නැතුව අපි මේ විදිහට චෙක් කරලා බලමු අපේ වැඩේ සාර්ථකද කියලා. එතකොට අපි ස්පීකර් දෙක සම්බන්ධ කරගන්න ඕන. ස්පීකර් වයර් එක ස්පීකර් වයර් දෙක සම්බන්ධ කරගත්තා. දැන් අපි පවර් දෙමු. right.
දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන බ්ලින්ක් කරනවා. ඒ කියන්නේ තාම කනෙක්ට් වෙලා නැහැ කොහෙවත් Bluetooth device එකකට මේ audio මේ Bluetooth device එක. අපි ඒක මගේ කම්පියුටර් එකට සම්බන්ධ කරලා අපි බලමු වැඩ කරයිද කියලා. සර්ච් කරනවා. එතකොට XY BT mini කියන එක තමයි දැන් අපිට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ device එකේ නම XY BT mini කියන එක. ඔන්න කනෙක්ට් වුණා. දැන් ඔයාලන්ට සද්දය ඇහෙන්නේ නැති මගේ PC එකට සම්බන්ධ වෙනවා. ඔයගොල්ලන්ට මෙතනින් පේනවා connected music කියලා වැටලා තියෙනවා. right. අපි බලමු මේක play වෙලා sound එක කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති නිවැරදිව Bluetooth device එකක් සම්බන්ධ වුණා අපේ මේ JBL කාසෙට් එකට. ඉතින් මේකෙන් ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දේ තමයි. හැබැයි මේක පිළිවෙලකට කරන්නත් ඕන. දැන් මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට හයි කරා. නමුත් ඔයගොල්ලෝ මේක සවි කරගන්නවා නම් ඔයගොල්ලන්ගේ සබ් එකකට ඔයගොල්ලෝ මේක එක පැත්තකට හයි කරලා සබ් එකෙන් එළියට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන තියෙන මෙතන තියෙනවා මේ තමයි මේකේ තියෙන Bluetooth ඇන්ටනාව. මෙතනට වයර් එකක් පාස්සලා මේ ඔයගොල්ලෝ මේක ඇතුළට දානවා නම් එතකොට Bluetooth හරහා සම්බන්ධ වීමේ කඩින් කඩ ඇහිීමේ ශබ්දයක් එන නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේකට වයර් එකක් දාලා සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 10ක 12ක වගේ වයර් එකක් දාලා එළියට ගන්න. එහෙම එළියට ගත්තොත් කිසි ප්‍රශ්නයක් නැහැ. Bluetooth device එක සම්බන්ධ වෙනවා. ඉතින් අද ඔයගොල්ලන්ට මම කියලා දුන්නේ කොහොමද Bluetooth device එකක් සම්බන්ධ කරගන්නේ. මෙන්න මේ වගේ එහෙකට මේ වගේ amp එකකට මොනෝ amp එකකට කොහොමද ඔයගොල්ලෝ Bluetooth device එකක් සම්බන්ධ කරගන්නේ. එතකොට ඒක පිළිවෙලට සම්බන්ධ කරගන්නේ කොහොමද මේ Bluetooth device එක මේකට install කරගන්නේ. මෙන්න මේ ටික තමයි කියලා දුන්නේ. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකන් ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.